කවුද ඉන්නේ මේ වෙලාවේ ලයිව් එකේ? එන්න එන්න මේ පැත්තට එන්න, මගේ ලයිව් එකට එන්න. ඇවිල්ලා ලයික් කරන්න, කොමෙන්ට් කරන්න, රෝස මලුත් දෙන්න මට. මොනවද තියෙන ඕප? ඈ හුටා බබා අපේ අඟුඩාච්චි TikTok ඉන්නවද? ආ දැන් කාලෙකට කලින් මට කියලා ඇකවුන්ට් එකක් හදාගත්තා. ඈ යකෝ බියුටි ඒන්ජල් 1 2 3 4 5 6 කියලා ඉන්නේ. ඔව් ඉතින් එයාට ඒ නමමයි ඕනේ කිව්වේ. බියුටි ඒන්ජල් නම් තව කමක් නෑ. බලහල්ලකෝ දැන් මෙතන 1 2 3 4 5 6. බියුටි ඒන්ජල්ස්ලා ගොඩක් හිටියා. 1 2 3 4 5 6 තමයි තිබ්බේ. ආ පිටරට උන්. නෑ නෑ ලංකාවේ. කවුද ඉන්නේ බලමු ලයිව් එකේ? ආ නේ අපේ ඉසුරු කොළුවත් ඉන්නව නේද ලයිව් එකේ? ඈ කෝ නිම්නා? ලීව් වෙන්න ලීව් වෙන්න. හරි නෑනේ. ඔය නිකන් ඉන්නේ කොමෙන්ට් එකක්වත් දාපල්ලා කොල්ලෝ. රෝස මලක් එහෙම දෙන්න හිතක් නෑ උඹලගේ ආච්චිට. අයියෝ සායන ඉවරයි. උඹටත් හොඳයි මේ තෙල් එක. මං හදපු තෙල් එක. උඹ ඔය හැලි වඳුරෙක් වගේ ඉන්න වෙලාවේ මේක ගාලා පොඩ්ඩක් ග්ලෝ කරගන්න ස්කින් එක. හැටි විතරක්. අඟුඩාච්චිගේ ආච්චිට පිග්මන්ටේෂන්. ඕවා තියෙනකොට හොඳ නෑනේ ස්කින් එකේ. මේ තෙල් එක හොඳයි ඉතින් මං මේ හාමිනේ මේ පොල් තෙල් එක දැක්කද? මං ඔයාට කරවල බැදුමක් හදන්න කියලා යන්නේ. පොල් තෙල් එක දැක්කද? ඔයා ආසයිනේ කරවල බැදුම් කන්ට. මේ පොල් තෙල් එක කෝ? ආ මේ තියෙන්නේ පොල් තෙල් එක. ඔයා මේක අරන් කොහේ යනවද මං දන්න ඕනේ. මොකේ මේ ෆෝන් එකක් කටවම් කරන්නේ? මේක එන්ඩ් කරන්න විදිහක් නෑනේ. ඉතුරු පුතත් ඉන්නව නේද? අයියෝ විලි ලැජ්ජයි. ආ ඉසුරු පුතා ෆෝන් එකේ වීඩියෝ කෝල් එකක්ද? කොහොමද කොල්ලෝ? හෙලෝ කොහොමද? මේ පොල් තෙල් එක අරන් යන්න ආවා. ආච්චි ආසයිනේ කරවල බැදුම් කන්ට. උඹලත් වරෙල්ල වෙලාවක කරවල බැදුමක් කන්ට. මෙතන කරවල බැදුම් කියන්නේ මේ වෙලාවෙම අයියෝ. නොදන්න ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ්ස් යූස් කරන්නේ නැතුව The Ordinary වගේ ක්වොලිටි ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ගන්න හොඳම තැනක් තමයි Celora Ordinary Skin Care කියන්නේ. ඔයාගේ ස්කින් එකේ තියෙන පිම්පල්ස්, ස්කාර්ස්, පෝස්, තව මාක්ස් ඇන්ඩ් පිග්මන්ටේෂන් නැති කරලා ඔයාගේ ස්කින් කෙයාර් රූටින් එකට The Ordinary products ඔයා හොයනවා නම් ඔයාටත් දැන් පුළුවන් Celora Ordinary Skin Care එකෙන් The Ordinary products order කරන්න. මේ ප්‍රොඩක්ට්ස් වල වැඩි විස්තර දැනගන්න සහ ඔයාට ඕනි කරන ප්‍රොඩක්ට්ස් අවේලබල්ද කියලා දැනගන්න මේ තියෙන Celora Skin Care Facebook, Instagram, TikTok pages follow කරලා තියාගන්න. ඕඩර් කරන්න මේ pages වලට DM කරන්න. එහෙමත් නැත්නම් මෙන්න මේ නම් එකට WhatsApp message කරන්න. මේ බොම්බිලි හදන්නද නෝනේ? බොම්බිලි බොම්බිලි තමයි. අනේ කොල්ලෝ උඹ තාම ඉන්නව නේද? අනේ කොල්ලෝ කෙල්ල ඉන්නව නම් අහපන්කෝ කොහොමද මේ ලයිව් එක එන්ඩ් කරන්නේ කියලා. ඉඳපල්ලකෝ හොඳ වැඩක් කරන්න. හොඳ වැඩක් කරන්න ඕනේ. ආච්චි ෆෝන් එක වතුරට දාපන්. ආච්චි ෆෝන් එක වතුරට දාන්න. ඈ ඈ ෆෝන් එක වතුරට දාන්න. ඒ මොකද්ද?